Hello everyone, welcome to our YouTube channel DES Education. Today we are going to learn about notices. අදත් ඔබව සාදරයෙන් අපේ DES YouTube නාලිකාව වෙත පිළිගන්නවා. ඉතින් අද අපි ඉගෙන ගන්න යන්නේ notice එකක් ලියන්නේ කොහොමද? හැබැයි මේ notice වර්ගය ටිකක් විශේෂයි. මොකද අද අපි ලියන්න යන්නේ නැති වුණ දෙයක් ගැන. lost notice එකක් අපිට ලියන්න පුළුවන්. කෙනෙක් නැත්නම් දෙයක් නැති වුණාම ඒ පිළිබඳව විස්තර සඳහන් කරලා. ඉතින් ඔයාලා දැකලා ඇති මේ වගේ notices බොහෝ දුරට අපිට ලියන්න සිද්ධ වෙනවා. මේ බලන්න තියෙනවා එකක් lost dog බල්ලෙක් නැති වෙලා. ඉතින් මේකේ හරිම simple විදිහට ලියලා තියෙනවා මේ notice එක. ඉතින් එහෙම නෙමෙයි O level exam එකට ඔයාට notice එකක් ලියන්න එන්න පුළුවන් lost එකක් ගැන වුණත්. ඉතින් මෙහිදී ලියන structure එකක් තියෙනවා. එක එක විදිහට ලියන්න පුළුවන්. ඉතින් අද අපි කියලා දෙන්න යන්නේ එක structure එකක්. එහෙනම් අපි බලමු මේක ලියන්නේ කොහොමද කියලා. Lost. My beloved dog Rex, a black Labrador with a white chest patch, has been missing since yesterday around 7 p.m. near the park. මගේ ආදරණීය බල්ලා Rex, my beloved dog Rex, a black Labrador. එයා කළු පාට Labrador කියන වර්ගයට අයිති බල්ලෙක්. With a white chest patch. එයාට තියෙනවලු සුදු පාට පැල්ලමක් පපුවේ. Has been missing. එයා නැති වෙලා තියෙනවා since yesterday. ඊයේ ඉඳලා. Around 7 p.m. ඔයා හරියටම වෙලාව දන්නේ නැහැ. 7ට විතර තමයි නැති වුනේ. මොකද අපිට හරියටම වෙලාව දාන්න බෑ. ඔයා හරියටම වෙලාව දැම්මොත් ඒ කියන්නේ ඔයා හරියට එයා නැති වෙනව බලන්න හිටියා වගේ. near the park. පාක් එක ළඟ තමයි නැති වුනේ. එතකොට මෙතනදී පාක් එකේ නම සඳහන් කරන්න පුළුවන්. ඊළඟට if you have any information or have found Rex, please contact me. ඔයාලට මොකක් හරි තොරතුරක් දැනගන්න ලැබුණොත් හරි Rex හම්බුනොත් හරි කරුණාකරලා මාව contact කරගන්න. A reward is offered for her safe return. ත්‍යාගයක් එයාගේ ආරක්ෂිතව බාර දීම සම්බන්ධයෙන් එයාට ඒ බාර දෙන කෙනාට ත්‍යාගයක් හිමි වෙනවා. ඊළඟට ඔයාගේ details සඳහන් කරන්න පුළුවන්. number, contact number එක ඊළඟට appreciate your help. ඔයාගේ උපකාරය අගය කරන. ඊළඟට බලන්න මෙන්න මේ විදියට උනත් අපිට මේක ලියන්න පුළුවන්. Our beloved dog is missing. එහෙමත් නැතිනම් අපි කලින් කතා කරපු විදිහම තියෙනවා පහතින් ඒ විදියට උනත් ලියන්න පුළුවන්. ඊළඟට since yesterday around 7 p.m. ඒ කියන්නේ හරියටම දන්නව යා නැති උනේ ඊයේ කියලා. ඒ නිසා ඔයා since කියන වචනේ use කරනවා. හැබැයි around 7 p.m. 7ට විතර. ඊළඟට ඔයා හරියටම දවස දන්නේ නැත්නම් ඔයාට for කියන word එක use කරන්න පුළුවන්. For around 3 days. දවස් 3ක් පමණ වෙනවා යා නැති වෙලා මෙහෙම කියන්නත් පුළුවන්. ඊළඟට ඔයාට මෙන්න මේ සුනඛයා ගැන විස්තරයක් කියන්න තියෙනවා නම් ඒකත් සාමාන්‍ය විදිහට අපිට කියන්න පුළුවන්. Rex is a black Labrador. යා කළු පාට Labrador කෙනෙක්. ඊළඟට she has a කියලා යාට තියෙන දෙයක් ලියන්න පුළුවන්. ස්පෙෂල් මොනවා හරි යාට තියෙනවා නම් ඒක සඳහන් කරන්න පුළුවන්. ඊළඟට එයාගේ හැනසතෙක් නම් she use කරන්න. එහෙමත් නැතිනම් he use කරන්න. Her eyes are brown in color. එයාගේ ඇස් දෙක දුඹුරු පාටයි මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. Her tail is එකේ වලිගය කොයි වගේද? මෙන්න මේ වගේ දේවල් වලට කෙටියෙන් සඳහන් කරන්න පුළුවන්. ඉතින් සරලව මේ විදිහට ඔයාට මේ notice එක ලියන්න පුළුවන්. ඉතින් අපි ඉදිරියට බලාපොරොත්තු වෙනවා තවත් අලුත් දේවල් අලුත් lessons ඔබ වෙත ගෙන එන්න. ඉතින් ඔබට අවශ්‍ය දේවල් තියෙනවා නම් විශේෂ යමක් ඉගෙන ගැනීමට අවශ්‍ය නම් මේ පිළිබඳව අපිව දැනුවත් කරන්න කමෙන්ට් එකක් යොදන්න.